परंपरावे මහා සංගරුවනට පුදනා කඨින පින්කමයි පුදුල මහා පින ඔබ කර පින් රැස් කරනා මහමෙරු පවුවේ උසටත් ඉහලින් අටපිරිකර ගැසියුරු පිදුවත් අනුහස එයටත් ඉහලයි පුදකල කටිනය මහරු කල්පතිහක් මනු දෙව් සැපවිඳිමින් සක්දෙවි පදවිය පිසුළු කලපින් සිහිකොට අනුහස් දෙසුවෝ නාගිට රහතුන් නිවුණු සැරියුත් මුගලන් परंपरावे මහා සංගරුවනට පුදනා කඨින පින්කමයි පුදුල මහා පින ඔබ කර පින් රැස් කරනා ගරුතර මහා සංඝරත්නයන් අවසරයි පින්වත්නි පොල්ගහවෙල මහමෙවුනාව භාවනා සපුවේහි වාර්ෂිකව සිදු කරනු ලබන කඨින මහා පූජෝත්සවයේ මෙවර කඨින පින්කමයි මේ පැවැත්වෙන්නේ රටෙහි පවතින වසංගත තත්ත්වය අනුව අපි කල්පනා කළා ඊටාම සුළු පිරිසකගේ සහභාගීත්වයෙන් මෙවර මේ පින්කම සිදු කරන්නට. මෙවර කඨින පින්කමේ ප්‍රධාන දායකත්වයේ දරා කටයුතු කරන්නේ මොරටුවේ අජිත් කුරේ මැතිතුමා විසින්. එතුමා ස්වල්ප පිරිසක් සමග අද මේ පැමිණිලා තිබෙනවා 129ක් පමණ වස්වැසු මේ මහමෙවුනා භාවනා ආසප මූලස්ථානයෙහි සම්බුද්ධ විහාර
රාජමාලිගා මන්දිර පරිසරයෙහි මේ කඨින පූජෝත්සවය දැන් පැවැත්වෙන්නේ. වර්ෂයකට එකම වතාවක් සිදු කරගත හැකි, එක වතාවකට වඩා සිදු කරගත නොහැකි බුද්ධ ශාසනයේ පවතින විශේෂ පින්කමක් මේ කඨින පින්කම. වස්සසු භික්ෂුන් වහන්සේලාට කඨින චීවර පූජා කිරීමේ මේ චාරිත්‍රය වසර 2500කට වඩා පැරණි. ඉතින් ඒ චාරිත්‍රානුකූලව බුද්ධ ශාසනය තුල මහත් හරසරින් උත්සවාකාරයෙන් සිදු කෙරෙන කඨින පින්කම මෙවර මේ සිදු වෙන්නේ. කඨින චීවරයේ ප්‍රධාන ඒ අවශේෂ චීවර රැගෙන ඒ පින්වතුන් හිමිදිරි පාන්දර මෙහි පැමිණියා. දැන් මේ කඨින සිවුරත් පරිවාර සිවුරුත් මණ්ඩපයක තැන්පත් කරලා තියෙනවා. අපි මේ සූදානම් වන්නේ පිළියෙල කරගත්තු දානයෙහි අග්‍ර භාගය ඒ බුදුරජාණන් වහන්සේට පූජා කිරීමට. බුද්ධ පූජාවෙන් අනතුරු අප සියලු දෙනා රතන සූත්‍රය සජ්ජායනා කරලා ලංකාවේ දැනට ගිලන්ව සිටින සියලු දෙනාටත් ඒ වගේම සියලු ලක්වැසියන්ටත් සිත් පැතීම සිදු කරනවා. සාදු සාදු. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි တတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි တတိယံ පි ධම්මං ගච්ඡාමි တတိယံ පි සංඝං සරණං ගච්ඡාමි. සාදු සාදු සාදු. ඉතිපිසෝ භගවාරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සම්දිට්ඨිකෝ අකාලිකෝ ඒහි පස්සිකෝ පනයිකෝ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤෝහිති සුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ ඥායපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ සාමීචි පටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ යදිදං චත්
චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලා ඒස භගවතු ශාවක සංඝෝ ආඋනියෝ පාඋනියෝ දක්ඛිනියෝ අංජලි කරණීයෝ අනුත්තරං පුඤ්ඤක්ඛෙත්තං ලෝකස්සාති වන්දාමි චේතියං සබ්බං සබ්බඨානේසු පතිට්ඨිතං සාරීරික ධාතු මහා බෝධින් බුද්ධ රූපං සකලං සදා යස්ස මූලේ නිසින්නෝව සබ්බාරි විජයං අකා පත්තෝ සබ්බඤ්ඤුතං සත්තා වන්දේ තම් බෝධිපාදපං ඉමේතේ මහා බෝධි ලෝකනාථේන පූජිතා අහම් පිතේ නමස්සාමි බෝධිරාජා නමත්තුතේ සාදු මේ විදියට බුද්ධ පූජා කරන්න. ඒ භාග්‍යවත්තු අරහත්තු අපගේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ ඒකාන්තයෙන්ම අරහං වනසේක සම්මා සම්බුද්ධ වනසේක විජ්ජාචරණ සම්පන්න වනසේක සුගත වනසේක ලෝකවිදු වනසේක අනුත්තරෝ පුරිස ධම්ම සාරථී වනසේක සත්තා දේව මනුස්සානං වනසේක බුද්ධ වනසේක භගවා වනසේක දස බලධාරී වනසේක විසරද ඥානී වනසේක මහා කරුණික වනසේක මෙසේ අනන්ත වූ අප්‍රමාණ ගුණතා වූ බුදුරජාණන් වහන්සේ උදෙසා මේ බබලන පහන් ආලෝක පූජා කරමි පූජා වේවා මේ පැතිරෙන මිහිරි සුගන්ධය පූජා කරමි පූජා වේවා මේ අලංකාර සුවඳ මල්
පූජා කරමි පූජා වේවා මේ පිරිසිදු සිසිල් පැන් පූජා කරමි පූජා වේවා මේ ප්‍රණීත භෝජන දානය පූජා කරමි පූජා වේවා මේ ඵලවල හා අතුරුපස දානය පූජා කරමි පූජා වේවා මේ මියුරු හේවිසිනාදය පූජා කරමි පූජා වේවා මේ සියලුම පූජාවෝ ඒ භාග්‍යවත්තු අරහත්තු සම්මා සම්බුදුරජාණන් වහන්සේ උදෙසා පූජා කරමි පූජා විත්වා පූජා කරමි පූජා විත්වා පූජා කරමි පූජාම විත්වා සාදු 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 අපි සියලු දෙනා එදා විශාලා මහනුවර බුදුරජාණන් වහන්සේ දුර්භික්ෂ භය රෝග භය අමනුෂ්‍ය භය කියන ත්‍රිවිධ භය සංසිඳවීම පිණිස කෝටියක් සක්වල ආඥාව පතුරවා දේශනා කොට වදාරන ලද මහානුභාව සම්පන්න රතන සූත්‍රයේ සජ්ජායනා කරමු සාදු නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස යානිද භූතානි සමාගතානි බුම්මානි වායානිව අන්තලික්ඛේ සබ්බේව භූතා සුමනා භවන්තු අතෝපි සක්කච්ච සුනන්තු භාසිතං තස්මාහි භූතානි සාමේත සබ්බේ මෙත්තං කරෝත මානුසියා පජාය දිවාචරත්තෝ ච හරන්ති යේ බලින් තස්මාහි නිරක්ඛත අප්පමත්තා යං කිංචි විත්තං ඉද්ධවා උරං වා සග්ගේසු ආයං රතනං පනීතං නනෝ සමං අත්ථි තථාගතේන ඉදම්පි බුද්දේ රතනම් පනීතං ඒතේන සච්චේන සුවත්තියෝතු khයං විරාගං අමතං පනීතං යදජ්ජගා සක්ඛ මුනි සමාහිතෝ නතේන ධම්මේන සමත්ථි කිංචි ඉදම්පි ධම්මේ රතනම් පනීතං
ඒතේන සච්චේන සුවත්ති හෝතු යම් බුද්ධ සෙට්ඨෝ පරිවන්නයි සුචින් සමාධිමානන්තරිකඤ්ඤමාහු සමාධිනාතේන සමෝන විජ්ජති දම්පි ධම්මේ රතනම් පනිතං ඒතේන සච්චේන සුවත්ති හෝතු ये पुग्गलाठ सतंपसत्ता चत्तारि एतानि युगानि होन्ति ते दक्षिणेया सुगतस्स सावका एतेषु दिन्नानि महाफलानि ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු යේසුප්පයුත්තා මනසා දල්ලේන නික්කාමිනෝ ගෝතම සාසනම්හි තේ පත්තිපත්තාම තං විගය්‍ය ලද්දා මුදානි බුතින් භුඤ්ජමානා ඉදම්පි සංඝේ රතනම් පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු යතින්ද කීලෝ පඨවින් සිතෝසියා චතුබ්බි වාතේභි අසම්පකම්පියෝ තතෝපමං සප්පුරිසං වදාමි යෝ අරිය සච්චානි අවෙච්ච පස්සති ඉදම්පි සංඝේ රතනම් පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු ये आर्य सच्चानि विभावयन्ति गंभीर पඤ්ඤේන सुदेशितानि किंचापि ते हन्ति भुसप्पमत्तान ते भवं अट्ठमं आदियन्ति इदम्पि संघे रत्नं ඒතේන සච්චේන සුවත්ති හෝතු සහවස්ස දස්සන සම්පදාය තයස්සු ධම්මා ජෛතා භවಂತಿ සක්කාය දිට්ඨි විචිකිච්ඡිතං ච සීලබ්බතං වාපි යදත්ති කිංචි චතු අපායේ ච විප්පමුත්තෝ තචාභිඨානානි අභබ්බෝ කාතුං ඉදම්පි සංඝේ රතනම් පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු කිංචාපිසෝ කම්මං කරෝති පාපකං කායේන වාචා උදචේතසා වා අභබ්බෝ සෝතස්ස පටිච්ඡාදාය අභබ්බතා දිඨ පදස්ස වුත්තා ඉදම්පි සංඝේ රතනම් පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු වනප්පගුම්බේ යථා පුස්සිතග්ගේ ගිම්මානමාසේ පඨමස්මින් ගිම්මේ තථූපමං ධම්මවරං අදේසයි නිබ්බානගාමින් පරමං හිතාය ඉදම්පි බුද්ධේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු වරෝ අරඤ්ඤෝ වරදෝ වරහරෝ අනුත්තරෝ ධම්ම වරං අදේසයි ඉදම්පි බුද්ධේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු
කීනං පුරාණං නවන්නත්ථි සම්භවං විරත්ත චිත්තා ආයතිකේ භවස්මින් තේ khīන බීජා අවිරුල්ලි ඡන්දා නිබ්බන්ති ධීරා යථායම් පදීපෝ ඉදම්පි සංඝේ රතනම් පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු යානීද භූතානි සමාගතානි බුම්මානි වායානිව අන්තලික්ඛේ තථාගතං දේව මනුස්ස පූජිතං බුද්ධං නමස්සාම සුවත්ති හෝතු යානීද භූතානි සමාගතානි බුම්මානි වායානිව අන්තලික්ඛේ තථාගතං දේව මනුස්ස පූජිතං ධම්මං නමස්සාම සුවත්ති හෝතු යානීද භූතානි සමාගතානි බුම්මානි වායානිව අන්තලික්ඛේ තථාගතං දේව මනුස්ස පූජිතං සංඝං නමස්සාම සුවත්ති හෝතු ඒ භාග්‍යවත්තු අරහතු අපගේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ විශාලා මහනුවර ත්‍රිවිධ භය උපන් කල්හි එය සංසිඳවනු පිණිස කෝටියක් සක්වල ආඥාව පතුරුවා මේ රතන සූත්‍ර දේශනාව වදාළ බව සත්‍යයි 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 මෙසේ වදාරන ලද රතන සූත්‍ර දේශනාවෙන් පිරිත් කරන ලද ඒ පිරිත් පැන් බුද්ධ පාත්‍රයට රැගෙන අනද මහා තෙරුන් වහන්සේ විශාලා මහනුවර පැන් ඉසිමින් වැඩිය කල්හි ඒ ත්‍රිවිධ භය සැනකින් සංසිඳුනේය මිනිසුන් සුවපත් වූ බව සත්‍යයි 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 මෙසේ මහා කරුණා ඇති අපගේ බුදුරජාණන් වහන්සේ සම්මා සම්බුදු සසුන ලක්දිව පිහිටනු දැක මේ ලක්බිමට තුන්වරක්ම වැඩම කොට ආශිර්වාද කළ බව සත්‍යයි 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 බුදුරජාණන් වහන්සේගේ උතුම් සම්බුදු සසුන
අපගේ ආදි ගුරු දේවෝත්තම වූ මිහිඳු මහරහතන් වහන්සේ විසින් මේ ලක් බිමට වැඩම කොට මනවින් පිහිටුවා වදාළ බව සත්‍යයි. බුදුරජාණන් වහන්සේ බුදු බව ලබන මොහොතේදී සෙවන සලසාලු ජයශ්‍රී මහා බෝධීන් වහන්සේගේ දකුණු ශාඛා වහන්සේ මේ ලක්බිම අනුරපුර උඩමළුවෙහි වැඩ සිටින බව සත්‍යයි. බුදුරජාණන් වහන්සේගේ ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා රුවන්වැලි මහා සෑයෙහි වැඩ සිටින බව සත්‍යයි. බුදුරජාණන් වහන්සේගේ බොහෝ ධාතුන් වහන්සේලා මේ ලක්බිම වැඩ සිටින බව සත්‍යයි. බුදුරජාණන් වහන්සේගේ මහා ශ්‍රාවක සංගරුවනක් වූ අංගුලිමාල මහරහතන් වහන්සේගේ දහස් නමක් ධාතුන් වහන්සේලා අංගුලිමාල සෑයෙහි වැඩ සිටින බව සත්‍යයි. සාදු සාදු මේ සත්‍යානුභාවයෙන් මේ වන විට කොරෝනා වසංගතය වැළඳී සිටින ලක්වැසි සියලු දෙනා වහවහ සුවපත් වෙත්වා වහවහ සුවපත් වෙත්වා වහවහ සුවපත් වෙත්වා. ත්‍රිවිධ රත්නයෙහි ආනුභාවය පිහිටි මේ ලංකා භූමියෙන් කොරෝනා වසංගතය වහවහ දුරු වේවා වහවහ දුරු වේවා වහවහ දුරු වේවා. ලෝකය පුරා සිටින්නා වූ කොරෝනා වසංගතය වැළඳුණු සියලු දෙනා වහවහ සුවපත් වෙත්වා වහවහ සුවපත් වෙත්වා වහවහ සුවපත් වෙත්වා. මේ මුළු ලෝකයෙන්ම කොරෝනා වසංගතය වහවහ දුරු වේවා වහවහ දුරු වේවා
වහ වහා දුරු වේවා. සියලු සත්වයෝ රෝදුකින් අත් මිදෙත්වා. නිදුක් වෙත්වා. නිරෝග වෙත්වා. කායික සුවයෙන් සුවපත් වෙත්වා. මානසික සුවයෙන් සුවපත් වෙත්වා. සියලු සත්වයෝ සුවපත් වෙත්වා. සුවපත් වෙත්වා. සුවපත් වෙත්වා. සාදු සාදු සාදු. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු බුද්ධ ශාසනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු බුද්ධ දේශනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු මම් පරන්ති. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බානපත්තියා. ඉදම්මේ පුඤ්ඤං ආසවක්ඛයාවං හෝතු සබ්බ දුක්ඛා පමුංචතු. කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කමමේ භන්තේ භූරි පඤ්ඤ තථාගත. කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කමමේ ධම්ම සම්දිට්ඨික අකාලික. කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කමමේ සංඝ පුඤ්ඤක්ඛෙත්තං අනුත්තර. සාදු සාදු සාදු. නමෝ බුද්ධාය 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 නමෝ බුද්ධාය
නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය. ගරුතර මහා සංඝරත්නයන් අවසරයි පින්වත්නි, මේ වෙලාවේ කඨින චීවරයේ පූජා කිරීමේ දුර්ලභ අවස්ථාව එළඹිලා තියෙනවා. මොරටුවේ සිට ඉතාමත්ම ශ්‍රද්ධාවෙන් පැමිණි මේ පින්වතුන් විශේෂයෙන්ම දැන් මේ වෙලාවේ ඒ කියන්නේ 3 මාසයක් සංඝයාට උපස්ථාන කරලා මේ දුර්භික්ෂ කාලේ සංඝයාට දානමාන ආදීනුත් උපස්ථාන කළා. අද මේ කඨින චීවරයයි අවශේෂ චීවරයි වඩමවාගෙන ඇවිදිලා දැන් අජිත් කුරී මහත්මයාගේ අතේ දුර්ලභ වූ කඨින චීවරය තියෙන්නේ. දැන් තිබෙන්නේ කඨින චීවරය පූජා කිරීමටයි. කඨින පින්කමක විශේෂත්වය තමයි කඨින සිවුර පූජා කරනකොට මේ සිය ගණන් තියෙන අනිත් සිවුරු, ඒ වගේම පිළිල කරන ලද දාන ආදී මේ සියල්ලම පූජා වෙනවා. ඒ කියන්නේ කඨින සිවුර කියන වචනේට එච්චර බලයක් තියෙනවා. ඒ නිසා දැන් අපි මේ කඨින චීවරයේ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක සංඝයා උදෙසා පූජා කරමි. පූජා වේවා කියන හැඟීමෙන් මෙහෙම කියන්නේ. ඉමං කඨින චීවරං භික්ඛු සංඝස්ස දේම. ඉමං කඨින චීවරං භික්ඛු සංඝස්ස දේම. ඉමං කඨින චීවරං භික්ඛු සංඝස්ස දේම. පින්වත් ස්වාමීන් වහන්සේ ඊතා ශ්‍රද්ධාවෙන් යුතුව අප විසින් පිළියෙල කරන ලද මෙම කඨින චීවරය
බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක සංඝරත්නය උදෙසා පූජා කරමි පූජා වේවා. දෙවනුවද පූජා කරමි පූජා වේවා. තෙවනුවද පූජා කරමි පූජාම වේවා. හොඳයි සාදුකාරයක් පවත්වන්න. අපගේ පරම පූජනීය ගුරු දේවෝත්තම කල්යාණ මිත්‍ර පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට නමස්කාර වේවා. නිදුක් නිරෝගී දීර්ඝායුෂ ලැබේවා. සාදු සාදු සාදු. ගරුතර මහා සංඝරත්නයන් අවසරයි ශ්‍රද්ධාවන්ත පින්වත්නි. අද පොල්ගහවෙල මහමෙවුනා භාවනා අසුපුවේ විශාල පුණ්‍ය කටයුත්තක් සිද්ධ වෙන අවස්ථාව. රටේ තිබෙන වසංගත තත්ත්වය ඒ කරදර මැද මහා පිනක් උපද්දව ගන්නවා අද කටින පින්කම සිද්ධ කරලා. පොල්ගහවෙල මහමෙවුනා භාවනා අසුපුවේ වැඩවසන ගරුතර මහා සංඝරත්නයට වස් ආරාධනා කරලා තුම්මසක් උපස්ථාන කරලා අද කටින මහා චීවරයේ සහිත අවශේෂ පිරිකර පූජා කරලා මේ මහත්ඵල මහනිසංස පින රැස් කරගන්නේ මොරටුවේ අජිත් කුරේ මහත්මයා ඒ වගේ මේ පවුලේ සියලු දෙනා හිතවතුන් එකතු වෙලා. එතුමා තමන්ගේ දෙමව්පියන්ටත් මිය පරලෝකීය සහෝදරයන්ටත් සහෝදර සහෝදරියන්ට පින් අනුමෝදන් කිරීම බලාපොරොත්තු වෙනවා පුණ්‍යානුමෝදනාව විදිහට. පුණ්‍යානුමෝදනාවට කලින් දහම් කාරණාවක් කියලා දෙන්න. මේ පින්වතුන් වස් ආරාධනා කළ දවසේ මමත් මේ අසුපුවේ වැඩ හිටියා. එතකොට අපගේ පින්වත් ගුරු දේවෝත්තම ලොකු ස්වාමීන් වහන්සේ වස්වසනවා කියන්නේ මොකක්ද කියලා පැහැදිලි කරලා දුන්නා. එතකොට ඇසල මාසේ පෝය පහුවෙලා ඉන්න පෑල විජ දවසේ සංඝයා වස්වසනවා. මාස 3ක් එක තැන වාසය කරනවා.
ඉන් අනතුරුව වප්පෝයට වස් පවාරණය කරනවා. වස් පවාරණය කරනවා කියන්නේ ඒක මෙහෙම එකක්. ඒ තමයි මුල් කාලේ වස් පවාරණය කරනවා කියලා විශේෂ දෙයක් නැහැ. 3 මාසයක් එකතැන වාසය කරනවා. වප් මාසයේ පුර පෝය දවසෙන් පස්සේ මාසයක් විතර සිවුරු පිළියෙල කරගන්නවා චාරිකාවේ වඩින්න. ඒකට කියනවා චීවර මාසය කියලා. චීවර කාරක මාසයේ ඉන් අනතුරු චාරිකාවේ වඩිනවා. ඒතකොට වෙන කිසි දෙයක් නැහැ. එක ස්වාමීන් වහන්සේලා මේ පිරිසක් එක තැනක වස් කාලේ උන්වහන්සේලා කල්පනා කළා අපි මේ වස් කාලේ නොලැබූ අධිගමයන් ලබන්න ඕන. අවබෝධයකටපත් වෙන්න ඕන. මාර්ගඵල ලබන්න ඕන. ඒ නිසා මේකට හරි බාධාවක් මේ කතාව. ඒ නිසා අපි මේ වස් කාලේ කිසි කෙනෙක් එක්ක කතාවක් නැතුව ඉමු. ඊට පස්සේ ඒ ස්වාමීන් වහන්සේලා ඔක්කොම කැමති වුණා. කැමති වෙලා වුණ කතාවක් බහවක් නැහැ. හදිසියේ වතුර එකක් ගන්න ඕන වුණොත් වතුර භාජනේ බරයි නම් ඈත ඉන්න ස්වාමීන් වහන්සේට අතින් කතා කරනවා. ඒ පිණිසවත් වචනයක් යවන්නේ නැහැ. ඔන්න වස් කාලේ ඉවරයි. සාමාන්‍යයෙන් පුරුද්දක් බුද්ධ කාලේ වස් ඉවරුණ ගමන් සංඝයායි චාරිකාවේ වඩින්න පෙර ශාස්ත්‍රුන් වහන්සේ මුණ ගැහිලා වන්දනා කළා භාග්‍යතුන් වහන්සේගෙන් ආශිර්වාද ගන්නවා. දහම් කතාවල් එහෙම නැත්නම් භාග්‍යතුන් වහන්සේගෙන් දහම් කතාව අහන්න වන්දනා කරන්න පැමිණෙනවා. ඔන්න දැන් සංඝයා වැඩම කළා. බුදුරජාණන් වහන්සේ සාමාන්‍යයෙන් අනත්ත් සංහිතේ හේතු ගාතෝ භගවා කිසිම වචනයක් අකුරක්වත් හේතුවක් නැතුව බුදු මුවින් පිට කරන්නේ. ප්‍රශ්නයක් ඇහුවොත් අහන්නෙත් කාරණා දෙකක් මුල් කරගෙන. එක්කෝ මේ කාරණාව මුල් කරගෙන ධර්ම දේශනාවක් කරනවා. එහෙම නැත්නම් සිල්පදයක් පනවනවා කියන අර්ථයෙන්. මේ ස්වාමීන් වහන්සේලා බුදුරජාණන් වහන්සේ බැහැ දකින්න වැඩම කළාට පස්සේ භාග්‍යතුන් වහන්සේ මේ සිද්ධිය දැනගෙනම ඇහුවා පින්වත් මහණෙනි කොහොමද වස් කාලේ සුවසේ ගත කළාද? ස්වාමීනි ඊටමත් සුවසේ ගත කළා. ඒ තමයි අපි තීරණය කළා මේ වස් කාලේ කිසි කෙනෙක් කතා කරන්නේ නැහැ කියලා. ඒ නිසා අපි වතුර භාජනයක් උස්සන්නවත් කතා කළේ නැහැ. ඒකටත් අතින් තමයි ඉඟි කළේ. බුදුරජාණන් වහන්සේ වදාලා හිස් පුරුෂේනි නවත්තන්න කිව්ව කතාව. අපහසුයෙන් ඉඳලාම පහසුවෙන් හිටියා කියනවා. මේ එළු බැටළුවන් හිටියා වගේනේ කිව්වා. කතා කරන්න පුළුවන්කම තියෙද්දීම කතා නොකර ඉඳලා මේ විදිහට ಗುಣධර්ම දිනු කරන්න ඕන කියලා මේ කටවහගෙන ඉන්න වෘතය සමාදන් වෙන්න එපා කිව්වා. මේක අන්‍ය තීරිතක වෘතයක් කිව්වා. ඒ නිසා අද ඉඳලා වස් පවාරණය අනුදැනව දරනවා කිව්වා. පින්වත් මහණෙනි කොහොමද වස් පවාරණය කරන්නේ? එකට වස් වැසූ භික්ෂුන් වහන්සේලා තමන්ගේ සබ්‍රාහ්මචාරින් වහන්සේලා සමග එකතු වෙන්න ඕන පෝයෙන් පස්සේ මේ වප්පෝයත් එක්කම පෝය දවසේ වූ පෝයට පස්සේ දවසක එකතු වෙලා එක තැනකට රැස් වෙලා සංඝයාට දැනුම් දෙන්න ඕන දැන් වස් පවාරණය කරන්න හදන්නේ. ඊළඟට එතනින් වැඩිමල් භික්ෂුන් වහන්සේ අනිත් භික්ෂුන්ට කියා හිටින්න ඕන ආයමතුන් වහන්සේ මේ වස් කාලයේ ඇතුළත මගේ සිතෙන් කයෙන් වචනෙන් වැරද්දක් දැක්කනම් එහෙම නැත්නම් ඔබ වහන්සේලාට මගෙන් මේ වැරද්දක් වුණා කියලා සැකයක් හරි තියෙනවා නම් ඔබ වහන්සේලා ඒක මට කියන්න. මම ඒකට ඔබ වහන්සේලාට අවස්ථාව දෙනවා. එහෙමයි ගෝ වස් පවාරණය කරන්නේ. එකිනෙකා තියෙන අඩුපාඩු කතා කරගන්න කිව්වා. එක තැනක ඉන්නේ මේ වස් කාලේ. ওই විදිහට වස් පවාරණය කරන්නේ ඔන්න ওই විදිහට.
ඉතින් ඉන්නේ සියලු ස්වාමීන් වහන්සේලා සංඝයාට පවරනවා තමන්ගෙන් වරදක් වුණා නම් කියන්න කියලා. ඒක තමයි වස් පවාරණය. දැන් ඒක අපි ඊයේ කළා. ඊළඟට මේ කොහොමද මේ කටින චීවරය සිද්ධ වුණේ මෙහෙමයි. දැන් මේ කටින චීවරයේ කතාව හොඳට අහගෙන හිටියොත් ඔබට තේරෙයි මේ චීවරේ කුමක් හා සම්බන්ධවද තියෙන්නේ කියලා. ස්වාමීන් වහන්සේලා පිරිසක් පාවනුවර හරි ආස කළා බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න තැන වස් වසන්න. ඒ ස්වාමීන් වහන්සේලාව නැහැල මහ කිට්ටු කරලා පාවනුවරින් වැඩම කළා. ඒ වුණාට යොදුන් 7ක් දුර තියෙද්දින් ඒ ස්වාමීන් වහන්සේලාට ඇසළ පොය උදා වුණා. අනිවාර්යෙන් ඇසළ පොයට පහවදා වස් වසන්න ඕන. දැන් සවැත් නුවර බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න තැනට එන්න බෑ. අනේ බුදුරජාණන් වහන්සේ පොඩ්ඩක් එහා පැත්තේ ඉඳලා එතෙන් අපිට වස් වසන්න යන්න බැරි වුණානේ ඔය කියලා. ඒ ස්වාමීන් වහන්සේලා දුකසීම වස් 3 මාසෙ හිටියා. වස් ඉවර වෙච්ච ගමන් ඒ ස්වාමීන් වහන්සේලා වස් පවාරණය කරලා බුදුරජාණන් වහන්සේ බැහැ දකින්න පිටත් වුණා. හරිම කැමැත්තෙන්. ඇයි වස් වසන්න හිතාගෙන ආවේ බුදුරජාණන් වහන්සේ ළඟ. ඒකත් බැරි වුණා. වස් පවාරණය කරපු ගමන් ඉක්මනට බුදුරජාණන් වහන්සේ සොයාගෙන ආවා. හැබැයි බලන්ට වෙලාව කියන්නේ මොරසූරන මහවැස්ස. මොරසූරන මහවැස්ස. අනේ සිවුරු 3යි ඒ කාලේ තෙරුන් වහන්සේලා භාවිතා කළේ. 3 සිවුර. අදටත් 3 සිවුර තියෙනවා ඒ විදිහටම. වෙන සිවුරු පාවිච්චි කළේ නැහැ. ඊළඟට සංඝයා පිරිසක් විදිහට යද්දී සංඝයාගෙන් අහන්න නැතුව ස්වාමීන් වහන්සේ නමක් ගමට වඩින්නේ නැහැ. ඒ වගේම ඝන භෝජනය කියලා සංඝයාට වෙනම සංග්‍රහ කරන දානවලට වඩින්නේ නැහැ. ආරාමයට සිවුරු ලැබුණත් තමන්ගේ 3 සිවුර සම්පූර්ණයි නම් සිවුරක් ගන්නෙ නැහැ. දැන් අර 3 සිවුරු ඇතුව ස්වාමීන් වහන්සේලා මහා වැස්සෙද්දී මඩවලවල් වල වැටුණා. ඊළඟට ගංගාවල සැඩපහරට මොහොතක් අහු වුණා. ගස් යට ඉන්නකොට එහෙන් තෙමුණා. අනේ තෙමීගෙන දවස් 7ක් තෙමීගෙන සිවුරු වල මඩ ගාගෙන ලිස්සලා වැටෙනකොට ඉරිච්ච සිවුරු ඇතුව බුදුරජාණන් වහන්සේ වැඩ හිටපු තැනට සවැත් නුවරට වැඩම කළා. එතකොට බුදුරජාණන් වහන්සේ ඉදිරියේ වන්දනා කරන්න මේ ඇවිල්ලා ඉන්නවා භික්ෂුන් වහන්සේලා පිරිසක්. සිවුරු මඩ ගෑවිලා. පෙලක් සිවුරු ඉරිලා. පෙලක් ස්වාමීන් වහන්සේලා තුවාල වෙලා. සිවුරු තෙත් වෙලා. කොහොම ඉන්න ඇතිද? ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ විලාවේ ඇහුවා පින්වත් මහණෙනි මේ සුවසේ පැමිණියා වැඩම කළාද? ස්වාමීනි මේකයි සිද්ධ වුණේ කියලා කතාව විස්තරී කීවා. ආන්නේ වෙලාවේ සංඝයාගේ පහසුව පිණිස අනුකම්පාව පිණිස කටින චීවරයේ අනුදැන වදාලා. මොකද්ද මේ කටින චීවරය කියන්නේ? සාමාන්‍යයෙන් ගිහි කෙනෙකුට සිවුර පූජා කරලා ඒ කෙනා පැවිදි වුණොත් සිවුර දරාගත්තොත් එයාට සිල්පද වැඩි වෙනවා. ගිහි කෙනාට සිල්පද වැඩි වෙනවා චීවරයක් දරා ගැනීමෙන්. උපසම්පදා වීමෙන් තව සිල්පද වැඩි වෙනවා. මේ කටින චීවරයේ තියෙන විශේෂත්වය තමයි මේ කටින චීවරය නිසා සිල්පද 5ක් අඩු වෙනවා. ඒ තමයි ඒ ස්වාමීන් වහන්සේට මේ කටින චීවරය පිළිගෙන ඒ අදාළ විනය කර්ම කරපු ස්වාමීන් වහන්සේට ඒ වගේ මේ අනුමෝදන් වූ සංඝයාට සිවුරු 3කට වැඩිය පාවිච්චි කරන්න පුළුවන්. 3 සිවුරට අමතරව සිවුරු භාවිතා කරන්න පුළුවන්. ඊළඟට තමයි ඉස්සර සංඝයා තමන්ගේ වෙහෙරට කොච්චර සිවුරු ලැබුණත් 3 සිවුර සම්පූර්ණයි නම් වෙන සිවුරක් දිහා බලන්නේවත් නැහැ. කටින සිවුර පිළිගත් භික්ෂුන් වහන්සේට
ඒ අදාළ විනය කර්ම කරපු භික්ෂුන් වහන්සේලාට පුළුවන් වෙහෙරේ තියෙන අනිත් සිවුරුත් පාවිච්චි කරන්න. ඊළඟට තමයි ඒ භික්ෂුන් වහන්සේට පුළුවන් සංඝයාට නොකියා ගමට යන්න. ඊළඟට ඝන භෝජන ආදිය මේ ආදි වශයෙන් සිල්පද 5ක් ලිහිල් වෙනවා. අනිත් විශේෂත්වය තමයි වස් ආරාධනා කළ සංඝයා 100 ගණන් වස් වැසුවත් පූජා කරන්න පුළුවන් කටින සිවුරු එකයි. සංඝයා 10 ගාණක් හිටියත් ඒ වෙහෙරේ කටින සිවුරු එකයි. ඊළඟට මේ පෝයත් වප් පෝයත් ඉල් පෝයත් අතර තමයි කටින චීවරේ පූජා කරන්න කාලේ තියෙන්නේ. එක මාසයක් ඇතුළත එක කටින චීවරයක් ගිහි කෙනාට පූජා කරන්න අවස්ථාව ලැබෙනවා. වෙන මාසවල වෙන කාලවල ඒ පින්කම කරන්න බෑ. අනිත් එක තමයි වස් ඡේදනය කරගන්න නැතුව ඒ 3 මාසෙම වස් වසලා හොඳට ආරක්ෂා කරගෙන හිටපු උපසම්පදා භික්ෂුන් වහන්සේලා සිටින්න ඕන කටින චීවරය පූජා කරගන්න. මේ තමයි කටින චීවරයේ වෙනස වෙනස් සිවුරු වලට වඩා. ඒ නිසා බොහෝ අය ගොඩාක් ආස කළා කැමති වුණා කටින පින්කමක් කරගන්න. අනිත් එක ගොඩාක් ශ්‍රද්ධාවෙන් පහන් සිතින් කටින චීවරය පූජා කරගන්න මේ පින්වතුන්ට ලැබුණ දුර්ලභ අවස්ථාවක්. පින්වතුනි දැන් මං අප්‍රමාණ පිනක් මේ පින්වතුන් රැස් කරගත්ත වෙලාවේ මතක තියාගෙන ඉන්න පුරුදු කරන්න සුදුසු දහම් කාරණාවක් කියලා දෙන්න. මේක පුරුදු කරන්න තියෙන දෙයක්. ඒ තමයි මෙන්න මේක. කාගෙත් හිතේ රාගය උපදිනවා. කාගෙත් හිතේ කෙලෙස් නසපු නැති ද්වේෂය උපදිනවා. මෝහය උපදිනවා. ඊටු කෙලෙස් සහිතව තමයි මේ සත්වයා සංසාරේ යන්නේ. ඔහොම යද්දී ඔන්න සත්වයාට මෝහන දෙන්න සිද්ධ වෙන ප්‍රශ්න තියෙනවා. වැඩි ඈතක් හිතන්න ඕනේ නැහැ. දැන් මේ කොරෝනා ප්‍රශ්නේ බලන්න. මිනිස්සුන්ගේ හිතට බය උපදිනවා. කොරෝනා හැදිච්ච නැති අයට බය තෙති ගැනීම උපදිනවා. මට හැදෙයිද? හැදුන අයට බය තෙති ගැනීම උපදිනවා. මම මැරෙයිද? මැරෙන්න දඟලන අයට බය තෙති ගැනීම උපදිනවා. මැරිලා කොහේ යයිද? මේව හතර ගන්න වෙයිද? ඊළඟට මැරිලා ගිය අයට බය තැති ගැනීම උපදිනවා. මේ මොකද්ද මේ උනේ? අපි කොහෙද මේ ඉපදිලා ඉන්නේ? දැන් අපි කැමති ඉපදෙන්නේ නැතුව ඉන්න. සංසාර දුක ගැන හිතනකොට අනේ මෙහෙම ඉපදීමක් නම් එපා. හැබැයි අපි එහෙම ඉපදීමක් එපා කියලා හිතුවට එහෙම හිතන එක දුකක්. ජාති ධම්මානම් භික්කවේ සත්තානං ඒවං ඉච්ඡා උප්පජ්ජති. ඉපදීම උරුම කරගත්ත සත්වයාට අනේ මං ඉපදෙන්නේ නැත්තම් ඉපදීම මා කරා එන්නේ නැත්තම් හොඳයි කියලා හිතෙනවා. ඉදම්පි යම්පිච්ඡන්න ලබති තම්පි දුක්ඛං. කැමැති දේ නොලැබීමේ දුක කියන්නේ ඒක. ලෙඩ වෙන සත්වයා ඉන්නේ. ඒ අයට හිතෙනවා මට කොරෝනා හැදෙන්නේ නැත්තම්. ඊළඟට අනේ අහවල් ලෙඩ මට නම් හැදෙන්න එපා. සීනි අමාරු හැදෙන්න එපා. ප්‍රෙෂර් හැදෙන්න එපා. කොලෙස්ටරෝල් හැදෙන්න එපා. ධනිස් කැක්කුම් හැදෙන්න එපා. නමුත් සත්වයා මේ ලෙඩවීම උරුම කරගෙන ඉන්නේ. කියන්නේ මේ ඇඟට උරුම එකක් ලෙඩ කියන්නේ. එහෙම හිතුවට ලැබෙන්නේ නැහැ. ඒක තමයි කැමැති දේ නොලැබීමේ දුක කියන්නේ. එහෙම නැත්නම් කෑම වේලක් කන්න කැමති ඒක නොලැබුණොත් දුකයි කියන කතාව නෙවෙයි මේ. ආරි සත්‍යයක්. ඊළඟට හිතෙනවා අනේ මම මැරෙන්නේ නැත්තම්. ඔහොමනම් මැරෙන්න එපා. ඔහොමනම් මැරෙන්න එපා කියලා හිතෙනවා. නමුත් කොහොම මැරෙයිද කවුද දන්නේ? මරණය උරුම කරගත්ත සත්වයාට හිතෙනවා මම මෙහෙම මැරෙන්නේ නැත්තම් හොඳයි කියලා. ඒක කැමැති දේ නොලැබීමේ දුක. එහෙනම් පින්වතුනි අපි කොච්චර පැදුවත්
ඉපදෙන්න එපා, ලෙඩ වෙන්න එපා, වයසට යන්න එපා, මරණයටපත් වෙන්න එපා කියලා පැතුවත් කැමැති වූ පමණින් ලැබෙන්නේ නැහැ. හැබැයි ගොඩාක් මිනිස්සු පතන්නේ මං ලෙඩ වෙන්න එපා. සෑයකට බෝධියකට කතා කරන්න පුළුවන් නම් කතා කරලා කියයි මිනිස්සු පතන පැතිල්ල. ඒ හැම පැතීමකම තියෙන්නේ ලෙඩ වෙන්න එපා, මැරෙන්න එපා, වයසට යන්න එපා, ප්‍රියංගෙන් වෙන් වෙන්න එපා, අප්‍රියං හා එක් වෙන්න එපා කියලා නොලැබෙන දේම පතනවා. හැබැයි පින්වතුනි මේ පතන එකනොත් සිද්ධ වෙන යහපත් පැත්තක් තියෙනවා. ඒ මොකද්ද? ඔන්න ඒකට කතාවක් කියනවා. ඉස්සර එක රජ කෙනෙක් හිටියා. මේ රජතුමාට බිරින්දෑවරු අන්තපුරි ස්ත්‍රීන් 16000ක් ඉන්නවා. ඒ 16000න් එක ස්ත්‍රියකටම ගොඩාක් පෙරේතයි මේ රජුරෝ. ඈත් එක කවුරුවක් කතා කරනවට කැමති නැහැ. ඈ ඉන්නේ යහන් ගබඩාව ළඟින් පිරිමියෙක් යනවටවත් කැමති නැහැ. ඊට පස්සේ මේ රජතුමාට යුද්ධයක් ආවා. මේ යුද්ධෙට යන්න ඕනේ යොදුන් 32ක්. කොච්චර මේ බිරිඳ ගැන හිත බැඳිලාද කියනවා නම් අර යොදුනෙන් යොදුන චරපුරුෂ යුවා ගිහිල්ලා කියාපන් මගේ අගබිසවට මං සනීපෙන් කියලා. ඊට පස්සේ යුද්ධ ඉවරලා එනකොට යොදුන් 32ත් යොදුනෙන් යොදුන එක්කිනා ගානේ යුවා යන්න 32යි එන්න 32යි 64යි. අර 64 දෙනත් එක්කම අර බිසව අනාචාරයේ යෙදුණා. මෙච්චර ආදරේ කරද්දී ඊට පස්සේ කඩවසම් පුරෝහිත ගැනත් මේ බිසවට ආසාව උපන්නා. නමුත් පුරෝහිත කිව්වා ඔබ මට අම්මා කෙනෙක් වගේ. ඒ නිසා මොනවද මේ කරන යෝජනා? තමන්ගේ ලාමක ආසාවල් ලිස්ට් නොවුනට පස්සේ අසත්පුරුෂයාට උපදින දේ තමයි වෛරය. මෙයා ඇඟේ තෙල් ගාගෙන නියපොතු වලින් ඌරගත්තා. ඇඳේ පෙරෙල්ලා හිටියා. රජුරු එනකොට ඉදිරියට පිළිගන්න ගියේ නෑ. එක උසුමට රජතුමා දුවගෙන ආවා. මගේ බිසවට කුමක්ද උනේ? කතා කරන්න එපා. මට කතා කරන්න එපා. මගේ ප්‍රිය ස්වාමියාගේ මූණ මට බලන්න දැන් අමාරුයි. ඇයි බිසව මොකද උනේ? ඔබගේ පුරෝහිත මාව විනාශ කළා. එසැනින් විදුලියක් හිටුවා වගේ ක්‍රෝධය ඇති වුණා. මම මේ බිසව ඉන්න මාලිගාව ළඟින්වත් පිරිමියෙකුට යන්න දෙන්නේ නැහැ. එහෙව් එකෙන් මේ පුරෝහිතයාගේ හිස වහා ගසා දමනු නියෝග කළා. පුරෝහිත හරි නෝනක්කාරයි. ඇත්තට මේ පුරෝහිත වෙලා ඉපදුනේ අපේ මහ බෝධිසත්වයෝ. පුරෝහිත වද බෙරග ගහ මරණයට ගෙන යද්දී පිරිසට කිව්වා මට රජතුමාට පණිවිඩයක් කියන්න තියෙනවා. මැරෙන්න කලින් මොන ගස්වන්න ඕන. කොහොම හරි රජතුමා ඉදිරියට ගියා. ගිහිල්ලා කිව්වා මරන්නට යන්න මම මැරෙන්න යන මම කියන දේ පොඩ්ඩක් අහන්න. මෙහෙමයි සිද්ධ වුනේ මෙහෙමයි සිද්ධ වුනේ මෙහෙමයි සිද්ධ වුනේ කියලා අකුරක් නෑර විස්තර කළා. රාජපුරුෂයෝ 64ම ගෙනාවා. දැන් එක එක්කෙනාගෙන් විස්තර අහන්න කිව්වා. කරුණු කියනකොට කොච්චර තරහ ගියත් සත්පුරුෂයෙක් නම් කොච්චර තරහ ගියත් සත්පුරුෂයෙක් නම් කරුණු කියද්දි තේරුම් ගන්නවා. රජතුමාට තේරුම් ගියා. රජතුමා හිත ඇතුලෙන් කල්පනා කළා කාන්තාවක් වෙනස් වෙද්දී මේ විදිහට ආවේගයටපත් වෙන එක හරියට මේ වගේ කිව්වා. ඇඳුමක් කිලිට වුණාට පස්සේ දුක් වෙනවා වගේ. කාපු කෑම අසූචි වෙනකොට අයියෝ ඇයි අසූචි වුනේ කියලා දුක් වෙනවා වගේ. කාන්තාවක් වෙනස් වෙද්දී දුක් වෙන එක. මම මේ කාන්තාවක් මුල් කරගෙන හිතේ ඇතිවෙච්ච ඉරිසියාව නිසා මෙච්චර විනාශයක් මගෙන් වුණේ. තවඩින්ගෙන් මෙතරම් උතුම් පුරෝහිතෙක් මට නැති වෙනවා. උපනූපන් ජීවිතේ ඉරිසියාව නම් එපා මට.
උපනෝපන් ජීවිතේ ඉරිසියාව නම් එපා මට. අන්න පැදුම ආවා. කැමැත්ත ඉපදුනා. ඉරිසියාව නැතුව ජීවත් වෙන්න ආස කළා. ওই ප්‍රශ්නේ උතනින් ඉවරයි. ওই පිරිස මැරුණා. අර රජතුමා ඉපදෙන ජීවිතේ ඉරිසියාව හිතේ හටගන්නේ ඒ රජතුමා තමයි අපේ සාරිපුත්ත මහරහතන් වහන්සේ. උපනෝපන් ජීවිතේ ඉරිසියාව නැහැ. පටන් ගත්ත දැන දැක්කද? ස්ත්‍රියක් රකින්න ඉරිසියා කරපු එක. පුදුම සාගතයි. කෝ අපේ හිතවල ඉරිසියාවන් හට ගන්නවනේ. අපි ඉපදෙන්න එපා, ලෙඩ වෙන්න එපා, මැරෙන්න එපා කියලා පැතුවා. ඉරිසියාව හිතේ හට ගන්නකොට මෙහෙම තුච්ච ඉරිසියාවක් මට එපා කියලා පැතුවේ නෑ. හිතුවේ නෑ. පුරුදු කරගන්න පුළුවන් නම් පව් පිළිකුල් කරන එක. තව කතාවක්. ඔන්න රජතුමා හරි බේබද්දා. බොනවා. බිව්වට පස්සේ මෙයා කැමැතිම දේ තමයි මස් කන්න. ඊට පස්සේ ඔන්න රජතුමාගේ අගබිසවට රත්තරම් පාට හමක් තියෙන දරු පෙටියක් ඉපදුනා. රජතුමාට ලෝකයක් නැහැ දරුවා ඔඩොක්කුවට ගත්තට පස්සේ. පුම් පෝය දවසක් ආවා. ඈත අතීතයේ ඉඳලම පෝය දවසට ජම්බුද්දීපේ ප්‍රාණඝාතය කරන්නේ නැහැ. සත්තු මරන්නේ නැහැ. ඊට පස්සේ ඔන්න පෝය දවසේ දැන් මේ මස් නැහැ. අරක් කැමියා කලින් දවසේ ගෙනල්ලා තිබ්බ මස් ටික මුළු තැන් ගේ තියෙද්දී බල්ලෙක් කරන් පැන්නා. දැන් පෝය දවසේ මස් නැහැ. රජතුමා මස් නැතුව බත් කන්නේ නැහැ. සුරා මතින් මත්තු රජු භෝජන ශාලාවට පැමිණෙනවා. අරක් කැමියා දුවගෙන ගියා. අගවිසව ළඟට දෙවියන් වහන්සේ මහ විනාශයක් මස් නැහැ. හරි මං උඹට උදව් කරන්න. මම දරුවා දෙන්නම් අතට. රජතුමාට ලෝකයක් අමතකයි දරු පෙටිය ගත්තට පස්සේ. ඒ වෙලාවේ උඹ භෝජන අරන් වරින් කිව්වා. ඔන්න දැන් රජතුමා සුරාවෙන් විරි වෙලා ඉන්නකොට දරු පෙටිය ගෙනිච්චා. මගේ රම් කැටිය මගේ මැණික කියලා දැන් දරුවා නලවා රජතුමා සින්දු කියනවා. භෝජනේ ගෙනාවා. දැක්කනේ කොමස් ඔක්කොම ගල් ගැහුණා. කියපියෙක කොමස් අනේ රජතුමනි අද දවසේ ඔබ වහන්සේ වෙනුවෙන් ගෙනාවු මස් ටිකට සුනකෙක්ගෙන් අන්තරායක් වුණා. පොයේ දවසේ නිසා මස් නැහැ. යකෝ මේ රටේ අධිපති මහරජුරුවන්ගේ භෝජනයේට මස් නැත්තේ මොකද? මේක උයලා දිය කියලා දරු පෙටියගේ බෙල්ල කැඩුවා. උයලා දිය කිව්වා. බිසවුන් වහන්සේ එහෙම කලන්ත දාලා වැටුණා. ලේ ගඟක් රාජපුරුෂයෝ ගල් ගැහුණා. කරන්න දෙන්නේ නැහැ. උයලා දීවිය කිව්වා. පුත්‍ර මාංශෙත් එක්ක බත් කෑවා රජුරු. වෙරි වෙලා එහෙම පුටුවේ නින්ද ගියා. උදේ ඇහැරුණා. ලේ විලක් බිසවුන් වහන්සේ සිහිසුන්ව සියලු රාජපුරුෂයෝ ගල් ගැහිලා. මොකද්ද මේ කිව්වා. මොකද්ද මේ ලේ මොනවද මේ උනේ කියලා කිව්වා. ඊට පස්සේ රජතුමනි පුතාගේ මාස ඔබ වහන්සේම කෑවා සුරා මතින්. දන්නේ නැහැ. මේ රජතුමාගේ හිතය හදවත පුපුරන දරුදුක උපන්නා. තමන්ම සිහි විකල් වෙලා තමන්ගේම පුතාගේ මස් කෑවි වෙරිමතින්න. ඒ සුරාව මට එපා. සුරාව එපා මට. මෙහෙම බේවදු කමක් එපා. එදා ඉඳලා රජතුමා බිව්වේ නැහැ. පුත්‍රයා මරපු පාපයට නිරේ ගියා. හැබැයි එතනින් පස්සේ උපනෝපන් ජීවිතේ සුරාවකට සිටිවිලි එන්නේ නැහැ. සසර දෙස බලන්න ওই පාපේ උනේත් මහා ශ්‍රාවකෙක්ගේ අතින් සාරිපුත්තයන් වහන්සේ. හැබැයි උපනෝපන් ජීවිතේ දා ඉඳලා සුරාව අරන්නේ බේවදුකම නැහැ. වෙච්ච වැරද්ද විපාක දීලා ඉවර වුණා. කුසලයට කරපු චේතනාව නිවන දක්වා ආවා.
කාගේ අතිනුත් වරදින්න පුළුවන්. වැරද්ද වශයෙන් දකින්න ඕන. වැරද්ද පිළිකුල් කරන්න ඕන. මං වාගේ මිනිස්සෙක්ගේ අතින් ඇයි මේක වුනේ? එපා මෙහෙම දේවල් නා කියලා පව පිළිකුල් කරන්න ඕන. තමාගේම වෙන දෙයක්. වැටුණ වලෙන්ම ගොඩ එනවා කියන්නේ ඕකට. තවත් කතාවක්. කිතවාස කියලා රජ කෙනෙක් හිටියා. ඒ කිතවාස රජුරවන්ට පුත්‍රයෙක් උපන්නා. ඒ පුත්‍රයා ඉපදුන දවසේ නේමිත්ත පාඨකයෝ කිව්වා රජතුමනි මේ පුතා මැරෙන්නේ වතුර නැතුව. ඊට පස්සේ රජතුමා වහා හන්දියක් ගානේ පැම්පකුණු හැදුවා. විශාල පැන් තාලි තිබ්බා. කුමාරයා යන පෙරහැරේ පැන්කල් 150ක් අරගෙන වෙනම රාජපුරුෂයෝ පිටිපස්සෙන් එනවා. මේ කුමරු දුෂ්ටයි. දුෂ්ට කුමරු කියලා කියන්නේ. මොහු රාජ වීදිය යනකොට සියලු දෙනා හිස පහත් කරගෙන ගෞරව කරනවා. දවසක් ඇතා පිට මොහු තනියෙන් යද්දී පසේ බුදුරජාණන් වහන්සේ නමක් පින්න පාතේ වැඩලා. උන්වහන්සේ තවත් කෙනෙකුට හිස පහත් කරනවා කියලා එකක් නැහැ. අර කුමාරයාට තරහා ගියා. සියලු දෙනා හිස පහත් කරද්දී මේ ශ්‍රමණයා ඇයි මාහට හිස පහත් කරන්නේ නැත්තේ? ඇතා පිටින් බැස්සා. ඒ ශ්‍රමණය මොකද්ද උඹගේ අතේ තියෙන්නේ? රාජකුමාරය භික්ෂා පාත්‍රය. මිහිදියන් කියලා ඇදලා පොලේ ගැහුවානේ. මේ හිස් පුරුෂයා නැසුණා කියලා හිතලා පසේ බුදුරජාණන් වහන්සේ ඉස්සෝසව බැලුවා. ඇයි මොනවා කරන්නද? කිතවාස රජුරවන්ගේ පුත්‍රයා දැනගනින් කිව්වා. පසේ බුදුරජාණන් වහන්සේ ඉස්සෙනින් අහසට පැනනගලා ගන්ධමාන පර්වතයට වැඩියා. අර කුමාරයා ඇතා පිට නැංගා. බඩේ දෙවිල්ලක් වතුර පිපාසෙයි. වතුර දියල්ලා කිව්වා මුළු රාජ්‍යෙම පැම්පකුණු වල වතුර හිඳුණා. පාප කර්මය. සැලි 150ක පැන් හිඳුණා. දඟලලා ඇතා පිටින් වැටිලා මැරුණා. නිරේ ගියා. රජතුමාට පණිවිඩය ආවා පුදුම ආදරේ පුතාට. කිතවාස රජුරවන්ට පුතානේ මැරුණා කියලා වතුර නැතුව පපුව පිපුරන්ට වේදනාව ආවා දරු දුක. එසැනින් හිතුවා මේ දුක මට එන්නේ දරුවාට තියෙන බැඳීම නිසා නම් උපනෝපන් ජීවිතේ බැඳීමක් එපා. අත්හැර ගන්න බැරි බැඳීම් එපා. මෙයා නැතුව මට බෑ කියන බැඳීම් එපා. ඒ රජතුමා එතන ඉඳලා ඒ තමයි අපේ සාරිපුත්තයන් වහන්සේ එදා ඉඳලා නිවන් දකින මොහොත දක්වාම බැඳීමක් නැහැ කාටවත්. කොච්චර ශ්‍රේෂ්ඨද? ඔබ මේ සිවුරු සාංගික කොට පූජා කළේ අපේ මහා සාරිපුත්ත මහරහතන් වහන්සේගේ පරම්පරාවට. මේ සිවුරුවර උරුමකාර උත්තමයන් වහන්සේලා අපේ සාරිපුත්තයන් වහන්සේ, මොග්ගල්ලාන මහරහතන් වහන්සේ, මහා කස්සප මහරහතන් වහන්සේ. උන්වහන්සේලා තමයි මේ චීවරේ බැබළුවේ. මේ චීවරේ දරාගෙන තමයි මේ උත්තමයෝ ඉරසඳ අත ගෑවේ. ওই චීවරේ දරාගෙන තමයි උන්වහන්සේලා මේ අනන්ත ආකාශයේ සිසාරා ගුවනින් ගමන් කළේ. ওই චීවරේ දරාගෙන තමයි ඒ උත්තමයන් වහන්සේලා මාරයාට තර්ජනය කළේ. ওই චීවරේ දරාගෙන තමයි ඒ උත්තමයන් වහන්සේලා තුන් ලෝකෙට ශාස්ත්‍රු බුදුරජාණන් වහන්සේගේ සිරිපා සංගල වැන්දේ. මේ බුද්ධ ශාසනයේ ශාවක සංඝයා සාංගික කොට යමක් පිදුවොත් සාදු කියා ගරු කළොත් බුහුමන් කළොත් ඒ පින වචනයෙන් කියන්න බෑ. සාරිපුත්තයන් වහන්සේගේ සසරේ ගුණ කඳ දෙස බලන්න පුරුදු කරගත යුතු දහම් පදේ කුමක්ද? පව පිළිකුල් කරන්න. තරහ එන්න පුළුවන්. ඒ වුණාට ඇයි මේ තරහක් මට? මේ තරහ මට එපා. ඒ වුණාට පතන්නේ නොලැබෙන දේවල්. මොකද පතන්නේ? ලෙඩ වෙන්න එපා, මැරෙන්න එපා, කොරෝනා හැදෙන්න එපා. ඊළඟට මේක එපා කියලා පතනවා. දුක එපා කියලා පතනවා. දුක එපා කියලා පතන එක දුකක්. නමුත් ওই පැතිල්ලට එකතු කරගත්තොත් කෙලෙස් එපා. රාගයෙන් ගිනි ගන්නවා.
මේ මහා වැදගත් මිනිස්සු රාගය ආවට පස්සේ නීච වෙලා වසල ක්‍රියා කරනවා. ඔවුන්ට සිහියක් ඉපදුනොත් මේ තුච්ච රාගය නිසා නේද මම මෙච්චර නීච වුනේ. මේ රාගය මට එපා කියලා. ඒ සිටිවිල්ල එනවා වෙන්වත් නෙමෙයි කෙලෙස් නසන්න. දෙන්නේ පිරිසක් ඉන්නවා බහින් බස් වීමක් වෙනවා. සුදුසු නෑ කියලා හිතෙනවා. පිළිකුල් කරනවා. තමන්ගේ හිතෙන්ම අකුසලේ. අපි පිළිකුල් කරන්නේ උඹ එපා. උඹ නිසා මට තරහ ගියා උඹ එපා. නුඹ නිසා මට රාගය ඇති වුණා නුඹ මට ඕන. දැක්කද සිටිවිල්ල කැරකිලා ගිය හැටි අනිත් පැත්තට. මිදෙන්නේ සංසාරේ. ඒ නිසා අද කඩින මහා පිංකම කළ මොහොතේ ඔබට සිහි කරගන්න උගන්වපු දහම් පදේ තමයි හිතට කෙලෙස් එන්න පුළුවන්. ඒ කෙලෙස් එපා කියලා පව පිළිකුල් කරන්න. කෙලෙස් නැති වුණාට පස්සේ කෙලෙස් නිසා හටගන්න දුක නැති වෙනවා. ඒ නිසා මේ ඔබ කළ මහා පිංකම අපිත් අනුමෝදන් වෙනවා. ඔබත් බොහෝ පින් රැස් කරගත්තා. මේ පින් බලෙන් අපි කාටත් පව් පිළිකුල් කරන සත්පුරුෂ ගුණධර්ම සිත් වඩන ගෞතම බුදුසසුනේ පිහිට ලබන ශ්‍රාවක පිරිසක් වීමේ වාසනාව උදා වේවා. ඉතින් අද දවසේ රැස් කරගත් අනන්ත අප්‍රමාණ පුණ්‍ය ධර්මය අද දවසේ කියන්නේ වස් ආරාධනා කරන්න අජිත් මහත්තයා බොහෝම ආශාවෙන් හිටියේ. හිතවත් පිරිස එකතු කරගෙන සතාධික සංගරුවනට ඊටමත් ආදරෙන් වෙසිසලු පූජා කරලා වස් ආරාධනා කළා. එදා පටන් ඒ වගේම එතුමා කළ විශේෂ පිනක් තියෙනවා. සංඝයා විසෙහි කුටි සෙනසුන් හදලා පූජා කරලා ඒ කුටි සෙනසුනේ පින්වල් ගුරු දේවෝත්තමයන් වහන්සේ ඇතුළු සංගරුවන වස්වසවල තමයි වස් ආරාධනා කළේ. ඊට පස්සේ වස්වසන්න තමයි ආරාධනා කළේ වස් ආරාධනාව. 3 මාසයක් සංඝයාට උපස්ථාන කළා. ගිලම්පස දානමාන ආදී සංඝයාගේ බෙහෙත් ආදී අත්‍යවශ්‍ය කටයුතු සොයා බැලුවා. අද දවසේ මහා කඨින පින්කම් සිද්ධ කළා. සාංගික දානෙ පූජා කළා. ਸਰව ප්‍රකාරයෙන් පරිපූර්ණ වූ කඨින මහා පින්කමක් සිද්ධ කරගත්තා. ඒ රැස්වන අප්‍රමාණ පින සියලු දෙවියෝ සතුටින් අනුමෝදන් වෙත්වා. ඒ වගේම අපි මේ වෙලාවේ ප්‍රාර්ථනාවක් කරමු, ආශිර්වාදයක් කරමු. බුද්ධානුභාවයෙන්, ධම්මානුභාවයෙන්, සංඝානුභාවයෙන් ඒ වගේම සාරිපුත්ත ආදී වූ මහා උත්තම මහරහතන් වහන්සේලාගේ ගුණ තේජානුභව බලයෙන් භාග්‍යතුන් වහන්සේගේ සුගත් මහ චීවර ධාතුව පෙර වූ මහා කස්සප මුනිදුන්ගේ ආනුභව බලයෙන් බක්කුල මහරහතන් වහන්සේගේ ආනුභව බලයෙන් කටින පින්කමේ පුණ්‍ය ආනුභව බලයෙන් මේ ලක්දිරණ වසාගෙන යන වසංගත කොරෝනා වසංගත රෝගී දුරින්ම දුරු වේවා. කොරෝනා රෝගයෙන් පීඩා විඳින රෝගීන් ඉක්මනින් සුවපත් වේවා. මේ වසංගතය ලෝකෙන් තුරන් වේවා කියලා අපි සිත පතමු. ඒ වගේම සියලු දෙවියෝ සතුටින් මේ පින් අනුමෝදන් වී ලක්දිරණත් බුද්ධ ශාසනයත් මේ සියලු දෙනා දෙවියෝ ආරක්ෂා කරත්වා. ඒ වගේම රැස් කරගන්න හිතුණා වූ සියලු පුණ්‍ය ධර්මයන් පින්වත් අජිත් කුරේ මහත්මයා නමින් මිය පරලෝ ගිය පියාණන් වන පී.බී. කුරේ මහත්මයාට මේ පින් අනුමෝදන් වෙත්වා. මියගිය මෑණියන් වන ඇග්නස් කුරේ මහත්මියට මෑණියන්ට මේ පින් අනුමෝදන් වේවා. ඒ වගේම සහෝදරියෝ වන මර්සි කුරේ මහත්මිය ඇතුළු මිය පරලෝ ගිය ඥාතීන් සියලු දෙනාට මේ පින් අනුමෝදන් වේවා, අනුමෝදන් වේවා. කවුරුත් නමින් මිය පරලෝ ගිය ඥාතීන් පරලෝ සැපයටපත් වේවා කියලා සාදු කියන්න. ඒ වගේම පින්වත් අජිත් මහත්මයා බලාපොරොත්තු වෙනවා මේ රැස්වුණ සියලුම පින් මේ පුණ්‍ය නිධානය අපිට පහල කළ
මේ යුගයේ මේ විදිහට පින් රැස් කරගන්න අපිට අවස්ථාව උදා කරලා දුන්න අපගේ පරම පූජනීය ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට මේ සියලු පින් අනුමෝදන් වේවා කියන අදහස. ඉතින් පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට මේ පින් අනුමෝදන් වී නිදුක් නිරෝගී දීර්ඝායුෂ සම්පන්නියත් බුද්ධ ශාසනයේ ධර්මාභෝධයත් ඒකාන්තයෙන් සැලසේවා කියලා පින් අනුමෝදන් කරමු. ඒ වගේම මේ පින්වතුන්ගේ මේ පින්කමේදී ඊටමත් ආදරෙන් අවවාද අනුශාසනා කරමින් අපගේ කලගන්වත්තේ විද්‍යාඥාන ස්වාමීන් වහන්සේ මේ පින්වතුන්ට උපකාර කළා. පින්වත් ස්වාමීන් වහන්සේ ඇතුළු ගරුතර මහා සංඝරත්නයට මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ වගේම අනගාരികා මෑණිවරුන්ට, ඒ වගේම පැවිදි අපේක්ෂක දරුවන් ඊටමත් ආදරෙන් ගෞරවයෙන් මේ පින්කම සඳහා උපකාර කළා. ඒ පින්වතුන්ටත් මේ පින් අනුමෝදන් වේවා. පින්වත් ලොකු ස්වාමීන් වහන්සේ ඇතුළු ගරුතර මහා සංඝරත්නයටත් අනගාരികා මෑණිවරුන්ටත් පැවිදි අපේක්ෂක දරුවන්ටත් ගෞතම බුද්ධ ශාසනයේ ධර්මාවබෝධයට මේ පින් හේතු වාසනා වේවා. ඒ වගේම පින්වත් අජිත් මහත්මයාට මේ රැස් කරගන්න අනන්ත අප්‍රමාණ පින, ඒ වගේම එතුමාගේ පවුලේ සියලු දෙනා ඥාති හිත මිත්‍රාදීන් මේ පින්කම හා එකතු වුණා. ඉතින් අද පින්කමට සහභාගී වූ ඥාති හිත මිත්‍රාදීන් සියලු දෙනා සහභාගී වෙන්න අවස්ථාව නොලැබුණත් අනුමෝදන් වන සියලු දෙනාට මේ පින් අනුමෝදන් වේවා. ඔබ කායික සුවයෙන් සුවපත් වේවා, මානසික සුවයෙන් සුවපත් වේවා. ලෙඩක් දුකක් කරදරයක් පීඩාවක් හිංසාවක් උපද්දවයක් නොවේවා. ගෞතම බුද්ධ ශාසනයේ තව තව පින් දහම් කුසල් දහම් රැස් කරගන්න වාසනාව ලැබේවා. රැස් කරගත්ත මේ අනන්ත අප්‍රමාණ පුණ්‍ය සම්භාරයෙන් ගෞතම බුද්ධ ශාසනයේ පිහිට ලැබීම පිණිස නිතර පව පිළිකුල් කරමින් ගුණධර්ම වඩමින් සසර දුකෙන් නිදහස් වෙන්න මේ පින්වතුන්ට කුසල් වඩන්න ලැබේවා. උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්නම මේ රැස් කරන සියලු පින් හේතු වාසනා වේවා කියලා සාදු කියන්නේ. මේ පින්වතුන්ට ආශිර්වාද කරනවා ගරුතර මහා සංඝරත්නය වන්දනා කරගන්න. භවතු සබ්බ මංගලං රංකන්තු සබ්බ දේවතා සබ්බ බුද්ධානුභාවේන සදා සොත්ති භවන්තු තේ. භවතු සබ්බ මංගලං රංකන්තු සබ්බ දේවතා සබ්බ ධම්මානුභාවේන සදා සොත්ති භවන්තු තේ. භවතු සබ්බ මංගලං රංකන්තු සබ්බ දේවතා සබ්බ සංඝානුභාවේන සදා සොත්ති භවන්තු තේ. අභිවාදන සීලිස්ස නිච්ඡං වන්දාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti මිනාතේ සමිච්ඡතු. සුපත් වේවා, සුපත් වේවා, සංසාර දුකින් අත් මිදේවා. තෙරුවන් සරණයි. මෙවැනි වටිනා ධර්මදේශනා නැරඹීමට ශ්‍රද්ධා YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කර සීනුව ලකුණ ඔබන්න.